හරි අද බලමු මේ පෝටබල් රවුටර් එක ගැන. ඉතින් මේක මේ දවස්වල නිතරම වගේ අපේ රටේ ලංකාවේ ඉතින් විදුලිය කපා දෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී ඔන්ලයින් වැඩ කරන අයට ගොඩක් වටිනවා. මොකද ගෙදර තියෙන රවුටර් එක සාමාන්‍ය විදුලිය නිසා නම් ඕෆ් වෙනවා. ඉතින් ඒ වයර් රවුටර් එකකට දැන් එනවා කේබල් එකක් පොඩි මේ අපේ USB එකට ප්ලග් කරලා, ඒ කියන්නේ පවර් බැංක් එකට වගේ ප්ලග් කරලා ඒක මේ පවර් අප් කරගන්න පුළුවන් විදිහේ. එහම ඒක වීඩියෝ එකක් කරලා දෙනවා. මෙතනින් බලන්න පුළුවන්. ඒ වීඩියෝ එකත් බලන්න. ඒ කේබල් එක ගන්න. ඉතින් ඒකෙන් පුළුවන් අපිට අපේ ගෙදර normal රවුටර් එක කරන්ට් එක ගිහපු අවස්ථාවලදී පවර් අප් කරගන්න. ඉතින් අද කතා කරන්නේ මේ Mobilink කියන බ්‍රෑන්ඩ් එකේ එන අන්ලොක් පෝටබල් රවුටර් එක. මේක අන්ලොක්. ඉතින් මේක FDD TDD SIM දෙකම සපෝට්. ඒ කියන්නේ අපේ රවුටර් SIM, ඒ වගේ මොබයිල් SIM ඕන එකක් මේකට දාන්න පුළුවන්. 3G 4G ඕනම SIM එකක් මේකට වැඩ. ඉතින් මේක ගත්තා මේ වගේ තමයි බොක්ස් එක බලන්න පුළුවන් ඉන්නේ. මෙතන ගහලා තියෙනවා මොබයිල් WiFi 3S කියලා. ඒ වගේම මෙතන ස්පීඩ් එක දාලා තියෙනවා Mbps කීයද කියලා. ඒ වගේම මෙතන බැටරි MPS ගාන. ඒ වගේම මෙතන 4G LTE 4G wireless router වගේ මෙතන Mobilink logo එක වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේක මේ බැටරිය ගැන කතා කරනවා. මේකේ මේක ගහලා තියෙනවා මෙතන 2100 mAh බැටරි එකක් තියෙන. ඉතින් මේක ඇත්තටම බැටරිය නම් ඇත්තටම ගොඩක්ම සැටිස්ෆයිඩ්. මොකද මම මේ කාලයක් පාවිච්චි කරලා සති 3-4ම පාවිච්චි කරලා තමයි වීඩියෝ කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් පැය මම පාවිච්චි කරද්දී පැය 8ක් 9ක් වගේ ගොඩක් වැඩ කරලා තියෙනවා මේකෙන්. ඒ කියන්නේ පවර් එක නැතුව, ඒ කියන්නේ කරන්ට් එක නැතුව මේක බැටරි වෝල්ටේජ් එකෙන්. ඉතින් ඇත්තටම පවර් එක ගන්න ගැටලුවක් නැහැ. ඉතින් පැය 9ක් විතර හොඳටම වැඩ. 9න් පස්සේ මේක ඔෆ් වෙලා යනවා. ඉතින් ඒ කියන්නේ බැටරි ඩ්‍රේන් වෙනවා. ඉතින් මේක සිග්නල් නැති පළාත්වල උනත් ඇත්තට සිග්නල් හොඳට තියෙනවා මේකට. ඒක නෑ සිග්නල් ගන්න ස්ට්‍රෙන්ත් එක වැඩි. මොකද සාමාන්‍ය තව තියෙන එක බ්‍රෑන්ඩ් වලින් පෝටබල් රවුටර් ඉතින් ඒවා රත් වෙනකොට එහෙම ඔය සිග්නල් අඩුපාඩු වලට ගෙනිච්චම ගොඩක් රත් වෙන එක සිග්නල් අදිලා ගන්නකොට මේක රත් වෙලා ඉක්මනට බැටරියත් බහිනවා. ඒ වගේම සිග්නල්ුත් නැහැ. ඉතින් මේක එහෙම ගැටලුවක් නැහැ. මේක සිග්නල් මගදී කට් වෙන්නේ. ඒවා කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේක නම් ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් රවුටර් එකක්. ඒ වගේම මෙතන මොඩල් එක තියෙනවා MF800. ඒ වගේම 4G LTE wireless terminal කියලා data terminal කියලා ගහලා තියෙනවා. ඒ වගේම මෙතන global operators compatibility. ඒ වගේම මේක 3G 4G network දෙකටම වැඩ කරනවා. ඒ වගේම මේක ස්පීඩ් එක, ඒ වගේම smart security, power consumption, ඒ වගේ ඔක්කොම විස්තර තියෙනවා මෙතන බලන්න පුළුවන්. හරියට බලමු මේ box එක open කරලා මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. මේ වගේ තමයි අපිට box එක ඇතුලේ බලන්න පුළුවන් ඉන්නේ. වෙන දෙයක් නම් ඇතුලේ නැහැ. මේ වගේ අපේ router එක බැටරි එකක් තියෙනවා. ඉතින් මේක මේ විදිහට මම router එක ගන්නම්. මම කලින් ටිකක් පාවිච්චි කරලා තමයි වීඩියෝ එක කරන්නේ. මේ වගේ තමයි router එක බලන්න පුළුවන් ඉන්නේ. මෙතන ගහලා තියෙනවා Mobilink logo එක, ඒ වගේම signal strength, message, ඒ වගේම මෙතන Wi-Fi logo එක, battery, ඒ වගේ percentage ඒවා බලන්න පුළුවන්. ඒ වගේම මේ වගේ තමයි තියෙන්නේ. මේ වගේ මෙතන WPS බටන් එක, ඒ වගේම power on බටන් එක විස්තර ටික තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම හුරු බුහුටි. ඒ වගේම මෙතන අපේ charger cable එක තියෙනවා. මේක මෙතනින් තමයි charge කරන්නේ. normal micro USB port එකක් තියෙන්නේ. ඒ වගේම මෙතන battery එක ඇවිල්ලා තියෙනවා 2100 mAh බැටරි එකක් තියෙන්නේ. ඉතින් මේක බලන්න පුළුවන්. අපිට මේක පවර් ඔන් කරන් දින මේ පිටිපස්සේ ප්ලේට් එක මේ වගේ අයින් කරන්න පුළුවන්. අයින් කරාම මෙතන බැටරි එක දාන්න ඉමි නම්බර්ස් තියෙනවා. ඒ වගේම මේක පාස්වර්ඩ් එක, ඒ වගේ විස්තර ටික දෙනවා මෙතන. ඒ වගේම මෙතන SIM එකක් දාන්න පුළුවන්. ඒ වගේම මෙතන SD කාඩ් එකක් දාන්න පුළුවන්. SD කාඩ් එකක් දාලා අපිට data travel කරන්න පුළුවන්. data අපිට හැමයා ගෙනියන්න මේකට SD කාඩ් එකක් දාගෙන. ඒ වගේම මෙතන reset button එක තියෙනවා. ඒ ටික තමයි කතා කරන්න තියෙන්නේ. අපි බලමු මේකට SIM එකක් දාලා. මම කිව්වා මේක කලින් මේකට FDD TDD SIM සියල්ල support. ඒ කියන්නේ router SIMs උනත් දාන්න පුළුවන්. ඒ වගේම packages උනත් ඕන දෙයක් support. එහෙම කිසි ගැටලුවක් නැහැ මේකේ. ඒ වගේම මෙතන මේ ඕනම SIM එකකුත් support 3G 4G. ඉතින් මේක මේ ප්‍රොමෝට් කරන වීඩියෝ එකක් නෙවෙයි. ඉතින් මම මේක මගේ user experience එක ගැන කරන වීඩියෝ එකක්. ඉතින් බලමු අපි SIM එක දාලා මේක කොහොමද power up වෙන්නේ කියලා. මම මෙතන මගේ SIM එක මේකෙන් දා ගන්නවා. chip එක නම් මම මේ අවස්ථාවේ දාන්නේ නැහැ. දාලා මෙතන බැටරි මේක මෙතන දා ගන්න පුළුවන්. මේක password එක ගහලා දෙන්න මෙතන අපේ normal router එක වගේ password එක එතන තියෙනවා. ඒ වගේම මෙතන plate එකත් ගහලා දෙන password එක මම මේක වහ ගන්නවා. මේක වහගෙන මෙතනින් අපි long press කරන් ගියා මේක auto on වෙනවා මේ විදිහට. අපි බලමු මේක on වෙන්න තියලා. හරි ඔයාලට පේන්නේ නැද්ද? දැන් මේක power on වුණා. මේක කොළ පාට ඉන්ඩිකේට් කරන දැන් මේක power on වෙලා තියෙනවා. ඉතින් මේක ගැන කතා කරලා දැන් මේක සාමාන්‍ය තව routers වර්ග තියෙනවා. ඉතින් ඒව එහෙම සාමාන්‍ය දුර පළාත්වල එහෙම සිග්නල් අඩු පළාත්වල ගියාම සිග්නල් එහෙම නැහැ. ඉතින් මේක එහෙම නම් ගැටලුවක් නැහැ. මම පාවිච්චි කරලා බලලා තියෙනවා. මේක සිග්නල් එහෙම
සිගනල් ඇති පාත්තල් වුණත් අඩු පලාත්තල් වුණ මේක හොඳට සිගනල් තියෙන යගම රත් වෙන්නෙත් නෑ සාමාන්‍ය වෙන රවුටර්ස් වගේ සාමාන්‍යව රත් වෙනවා ඒව රත් සාමාන්‍ය වෙන වර්ගයේ රවුටර්ස් රත් වෙනවා ඉතින් ඒ රත් වුණා මේක අර Wi-Fi එහෙම ඔටෝ ඩිස්කනෙක්ට් වෙනවා ඉතින් මේකේ එහෙම ගැටලුවක් නෑ ඉතින් මේක Wi-Fi එහෙම ඩිස්කනෙක්ට් වෙන ගැටලුවකුත් නෑ ඒ වගේම මේක රත් වෙන ප්‍රමාණයත් අඩුයි ඒ කියන්නේ සිගනල් අඩු අවස්ථාවල් ටිකක් මේකට ඇදලා ගන්නකොට සිගනල් ටිකක් රත් වෙනවා ඉතින් ඒක ලොකුවට රත් වෙන්නේ නෑ ඉතින් එහෙම ලොකු ෆෝල්ට් එකක් නෑ මේක ඉතින් මේක අතේ ගන්න පුළුවන් හුරුබුරු රවුටර් එකක් ඉතින් මේක සාමාන්‍ය ෆෝන් එකක උනත් යූස් කරන්න පුළුවන් ෆෝන් එක අපි ඩේටා ඔන් කරලා යූස් කරනකොට වඩා ෆෝන් එක ඉක්මනට බැටරි ඩ්‍රේන් වෙනවා ඉතින් මේකෙන් එහෙම නෑ මේක හරහා අපි ෆෝන් එකට Wi-Fi දීලා තිබ්බොත් ෆෝන් එකේ බැටරි උනත් ඩ්‍රේන් වෙන එක අඩු වෙනවා ඉතින් ඒ වගේ මේක කතා කරන්න තව විශේෂ දෙයක් තියෙනවා මම කලින් කියන්න බැරිුණා මේ මේක තියෙනවා මේ අපේ IP ඇඩ්‍රස් එක මේ IP ඇඩ්‍රස් එක අපේ එකෙන් අපිට පුළුවන් ලොග් වෙන්න මේ රවුටර් එක ලොග් වෙලා අපිට රවුටර් එකේ වුණත් එක අපිට 4G network 3G වලට මාරු කරන ඒ වගේ ගොඩක් දේවල් එකෙන් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඉතින් ඒ IP එකට ලොග් වුණාම අපිට මේකේ තියෙන data usage එහෙම බලා ගන්න පුළුවන් ඉතින් ඒ IP ඇඩ්‍රස් එක ලොග් වෙන්න තියෙන ඉතින් මම පෙන්නන්නම් ඒක ලොග් වෙලා කොහොමද ඒක වැඩ කරන්න කියලා හරි මම කලින් කිව්වා වගේ මගේ IP ඇඩ්‍රස් එක ලොග් වුණා මේ 192.168.0.1 කියන IP ඇඩ්‍රස් එක තමයි ලොග් වුනේ ඉතින් ඒක ලොග් වුණාම මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක බලන්න පුළුවන් අපිට මේකෙන් පුළුවන් අපේ usage data usage ඒ වගේම අපේ මේ වෙලාව use වෙන MB ගාන කිලෝබයිට් ගාන ඒ වගේම කනෙක්ට් වෙලා තියෙන device ඒ වගේ ගොඩක් දේවල් මේකෙන් අපේ phone sim එකට එන SMS උනත් මේකෙන් read කරන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් මේක පුළුවන් ඉතින් මේක ඇත්තටම වටිනවා මොකද අපේ router එකත් එක්ක direct connect වෙලා අපිට විස්තර බලන්න පුළුවන් ඉතින් ඒ දේවල් ගැන ටික තමයි කතා කරන්නේ ඉතින් මේක අවසාන වශයෙන් මම කියන්නේ මේක මිල ගැන කතා කරමු මේක මම ගන්නකොට සාමාන්‍ය රුපියල් මම මේක ඇත්තටම ගත්ත රුපියල් 8000කට ඉතින් 8000 වොරන්ටියත් එක්ක ඉතින් දැන් නම් මේක මිල පොඩ්ඩක් වැඩි වෙලා තිනවා මම දැක්කා 11500ට 12000ටත් මේක දාලා තියෙන විකුණන්නේ ඉතින් මොකද මේ දවස්වල ඩොලර් ප්‍රශ්නයත් එක්ක මේ උපකරණ වල මිල ගොඩක් වැඩි වෙලා තිනවා ඉතින් කොහොම හරි මිල ඒකයි ඉතින් ඇත්තටම මේක ගොඩක් අයට වැදගත් වෙයි මොකද මේ දවස්වල විදුලිය කප්පාවත් එක්ක ඉතින් මේක ඇත්තටම වටිනවා හරි ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න ඒ වගේ මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්න මගේ channel එක ඇති පල්ලෙහා රතු පාට subscribe කියලා බටන් එකක් ඒක ක්ලික් කරන්න ඒ වගේ මේ හැබැයි bell icon එක ඒකත් ක්ලික් කරලා all දාගන්න එතකොට මම මේ වගේ වීඩියෝස් දාපුවා ඔන්න notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒක අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් ගන්නවා. ඔයාලට සුබ දවසක්. +SL